අයුබෝවන් දුෂානිස් ඩයරි YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ ඔයාලා මගෙන් ඉල්ලපු රෙසිපි එකක්. ඒ තමයි chocolate mousse. මේ chocolate mousse එක හදාගන්න විශේෂ දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම whipping cream අවශ්‍ය වෙන්නේත් නැහැ. ඒක නිසා ඔයාලට පුළුවන් මේක අඩු වියදමකින් හදාගන්න. ඉතින් අපි බලමු මේ රසම රස chocolate mousse එක හදාගන්නේ කොහොමද? ඒකට අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය මොනවද කියලා. මේ සඳහා මම අරගෙන තියෙනවා dark chocolate gram 150ක්. මේ වගේ පොඩි කෑලි වලට කපලා අරගන්න. මම අද අරගත්තේ Nestle dark cooking chocolate එක. ගොඩක් හොඳ quality එකේ cooking chocolate වර්ගයක් තෝරගන්න. බිත්තර 3ක් අරගෙන තියෙනවා. සුදුමද කහමද වෙන් කරගෙන අපි chocolate mousse එකට සුදුමද වෙන් කරගද්දි කහමද චුට්ටක්වත් ගෑවෙන්නේ නැති වෙන්න වෙන් කරගන්න ඕනි. ලුණු තේ හැඳි 8යි, බටර් මේස හැඳි 3යි, සීනි මේස හැඳි 3යි, වැනිලා තේ හැඳයි. මෙන්න මේ දේවල් තමයි අපිට අවශ්‍ය වෙන්නේ. අපි දැන් බලමු මේ chocolate mousse එක හදාගන්නේ කොහොමද කියලා. අපි දැන් මුලින්ම chocolate ටික දිය කරගමු. මේ වගේ වතුර එකක් උණු වෙන්න තියලා අපි ඒක උඩින් Pyrex bowl එකක් තියාගන්නවා. මේ bowl එක යට තියෙන වතුර වල ගෑවෙන්නේ නැහැ. මේ වෙලාවේදී ඔයාලා ලිපේ ගින්දර හොඳටම අඩු කරගන්න. ඊළඟට අපි මේකට chocolate ටික දාගන්නවා. දැන් අපි chocolate ටික හොඳින් දිය කරගන්නවා. ලිපේ ගින්දර දිගටම ඔයාලා අඩුවෙන්ම තියාගන්න. ඒ වගේම ඔයාලට මේ chocolate දිය කරගන්න stainless steel bowl එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට කැමති නම් මේ mousse එක හදන්න milk chocolate යොදා ගන්නත් පුළුවන්. නමුත් milk chocolate වල පැණි රස ගොඩක් වැඩි. ඒක නිසා ඔයාලා milk chocolate ගත්තොත් සීනි මේස හැඳි 3ම එකතු කරගන්නේ නැතුව මේස හැන්දක් වගේ එකතු කරගන්න. දැන් අපි chocolate ටික හොඳටම දිය වෙලා තියෙන්නේ. මේ වෙලාවේදී අපි ලිප off කරගෙන අපි මේකට butter ටික එකතු කරගන්නවා. ඊළඟට අපි butter ටික හොඳින් chocolate වල දිය කරගන්නවා. මේ වගේ බටර් ටික හොඳින් දිය වුණාම අපි මේක ලිපෙන් ඉවත් කරගන්නවා. ඊළඟට අපි මේක ටිකක් නිවෙන්න තියලා බිත්තර සුදු මද ටික බීට් කරගමු. මේ වගේ බෝල් එකක් අරගෙන අපි ඒකට බිත්තර සුදු මද ටික දාගන්නවා. ඊළඟට අපි මේකට ලුණු ටිකක් දාගන්නවා. ඊළඟට අපි මේ ටිකක් පෙන එනකන් හොඳින් බීට් කරගන්නවා. මේ විදිහට බිත්තර සුදු මද බීට් කරද්දි අපි ගන්න මේ බෝල් එකේ තෙත ගතියක් තෙල් ගතියක් තියෙන්න බෑ. ඒක නිසා බිත්තර සුදු මද බීට් කරන්න හොඳ වියලි භාජනයක් ගන්න. බිත්තර සුදු මද ටික මේ වගේ හොඳින් පෙනෙන්න බීට් වුනහම අපි මේකට සීනි එකතු කරගන්නවා. ඔක්කොම සීනි එකපාර එකතු කරගන්නේ නැහැ. මේ වගේ ටික ටික එකතු කරගෙන අපි මේක හොඳින් බීට් කරගන්නවා. මම මේ විදිහට සීනි ටික කොටස් 3කින් එකතු කරගත්තා. අපි දැන් මේ බිත්තර සුදු මද මිශ්‍රණය ස්ටිෆ් පීක්ස් එනකම්ම බීට් කරගන්න ඕනි. ඒ කියන්නේ බීටර් එක ඉස්සුවහම කඳු වගේ හිටිනකම්ම බීට් කරගන්න. මේ බලන්න බීටර් එක ඉස්සුවහම මිශ්‍රණය කඳු වගේ හිටින්නේ නැහැ. ඒ කියන්නේ මේක තාම බීට් වෙලා මදි. අපි තවත් ටිකක් වෙලා හොඳින් මේක බීට් කරගන්නවා. මේ විදිහට ටිකක් වෙලා බීට් කරද්දි ඔයාලට පේනවා ඇති මිශ්‍රණයේ බීට් එක යන පාර හිටිනවා. ඒ වගේම දැන් අපි බීට් එක ඉස්සුවොත් මෙන්න මේ විදිහට කඳු වගේ හිටිනවා. ඒ කියන්නේ දැන් මේක ස්ටිෆ් පීක්ස් තත්වයට පත් වෙලා. මේ වෙලාවේදී අපි බෝල් එක අනිත් පැත්ත හරවලා බැලුවොත් අපේ මිශ්‍රණය බෝල් එකකින් වැටෙන්නේ නැහැ. ඒ කියන්නේ බිත්තර සුදු මද ටික හරියටම බීට් වෙලා තියෙන්නේ. දැන් අපි මේ මිශ්‍රණයත් පැත්තකින් තියාගමු. ඊළඟට අපි බිත්තර කහමද ටික හොඳින් මේ වගේ බීට් කරගන්නවා. මේ විදිහට අපි ඉස්සෙල්ලා හදාගත්ත chocolate මිශ්‍රණය ටිකක් නිවිලා තියෙන්නේ. දැන් අපි මේ විදිහට බීට් කරගත්ත බිත්තර කහමද ටික chocolate මිශ්‍රණයට එකතු කරගන්නවා. මේ විදිහට දාගත්ත බිත්තර කහමද ටික අපි chocolate මිශ්‍රණයට හොඳට මේ වගේ කලවම් කරනවා.
මෙතනදී වැදගත්ම දේ තමයි අපේ චොක්ලට් මිශ්‍රණය ගොඩාක් රසෙන් තියෙද්දි කහමද එකතු කරන්න යන්න එපා. චොක්ලට් මිශ්‍රණය ටිකක් නිවෙන්න තියලා කහමද ටික එකතු කරගන්න. දැන් අපි මේ විදිහට හදාගත්ත චොක්ලට් මිශ්‍රණයට අපි ඉස්සෙල්ලා බීට් කරගත්ත බිත්තර සුදුමද මිශ්‍රණයෙන් කොටසක් එකතු කරගන්නවා. ඊළඟට අපි මේ බිත්තර සුදුමද ටික මෙන්න මේ වගේ ස්පැචුලා එකෙන් පෙරලමින් හොඳින් මේකට මිශ්‍ර කරගන්නවා. බිත්තර සුදුමද ටික එකතු කරගෙන ගොඩාක් වේගයෙන් මිශ්‍ර කරන්න යන්න එපා. මෙන්න මේ විදිහට හොඳින් පෙරලමින් මිශ්‍ර කරගන්න. මේ විදිහට හදාගත්ත චොක්ලට් මිශ්‍රණය අපි ඉතුරු බිත්තර සුදුමද ටිකට දාගන්නවා. ඊළඟට අපි මේකට වැනිලා තේ හැන්දකුත් එකතු කරගන්නවා. නැවතත් හොඳින් ඉස්සෙල්ලා වගේම ස්පැචුලා එකකින් පෙරලමින් හොඳින් මේ වගේ මිශ්‍ර කරගන්න. මේ බලන්න දැන් හැමදේම හොඳින් මිශ්‍ර වෙලා තියෙන්නේ. අපි දැන් චොක්ලට් මූස් එක හදාගෙන ඉවරයි. අපිට පුළුවන් දැන් මේක භාජන වලට දාගන්න. අද මම මේ චොක්ලට් මූස් එක දාගන්නේ ග්ලාසස් වල. ඔයාලා කැමති නම් මේක වීදුරු භාජනයක එහෙමත් නැත්නම් ප්ලාස්ටික් බොක්ස් එකක වුණත් සෙට් කරගන්න පුළුවන්. මේ චොක්ලට් මිශ්‍රණයෙන් මම මේ වගේ වීදුරු 2.5ක් පුරව ගත්තා. ඒ කියන්නේ ඔයාලට මේක 3 දෙනෙකුට පිළිගන්නන්න පුළුවන්. මේ විදිහට දාගත්ත චොක්ලට් මූස් එක අපි මේ වගේ ක්ලින් රැප් එකකින් කවර් කරලා ශීතකරණයේ සාමාන්‍ය කොටසේ පැය 6ක් හෝ ඊට වැඩි කාලයක් තියාගන්නවා. මම මේක එක රැයක්ම ශීතකරණයේ තියලා අරගත්තේ. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස චොක්ලට් මූස් එක. මම මේක ටිකක් හැඩ කරගන්න පිහියෙන් පීල් කරගත්ත චොක්ලට් ටිකක් එකතු කරගත්තා. ඉතින් මම හිතනවා ඔයාලත් මේ රෙසිපි එක try කරලා බලයි කියලා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න, share කරන්න. ඒ වගේම දුෂානිස් ඩයරි YouTube channel එකට subscribe වෙන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝස් බලලා like කරපු, share කරපු, ඒ වගේම comment කරපු ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. අපි ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.